කලබල වෙන්න එපා. කලබල වෙන්න මේ එපා. බා රන් පොන් කොඩි තුවක් වගේ නංගි. හරිද? හරිද? ඉන්නේ කොමෙන්ට් ලා ඉන්නේ. එන්නකොට ඔයාවත් වීඩියෝ කරලා දානවා. ඔයා වීඩියෝ කරලා. ඔයා නිකන් අපි සිවිල් මිනිස්සු. මේ ඔයාගේ ડોකියුමන්ට් අඩු. මේ ඔයා මාත් එක්ක විහිළු කරන්න එපා. මිස් මේ කලබල වෙන්න එපා. කරන්න නැතුව මට ඩ්‍රයිවිං ලයිසන් එක ගන්න බෑ. අප්පා ගන්නන්නේ. හරි අප්පා. ඕගොල්ලෝ ඉන්නේ සෙන්ඩ් உடுகம்புல சதிப்புல அருகே போக்குவரத்து பணியில் ஈடுபட்டிருந்த போலீஸ் அதிகாரிகளுக்கும் பெண் ஒருவருக்கும் இடையூறு. உடுகம்புல சதிப்புல அருகே போக்குவரத்து பணியில் ஈடுபட்டிருந்த போலீஸ் அதிகாரிகளுக்கு பெண் ஒருவர் இடையூறு விடுவிப்பு தொடர்பான காணொலி ஒன்று தற்போது சமூக வலைத்தளங்களில் வைரலாகி வருகிறது. இந்த காணொலி தொடர்பாக உண்மையினை போலீஸ் தலைமையகம் தெளிவுபடுத்தியுள்ளது. போக்குவரத்து விதிமீறலுக்காக பெண் ஒருவரை ஓட்டிச் சென்ற காரை நிறுத்துமாறு போலீசார் அறிவித்த நிலையில் காரை நிறுத்தாமல் சென்று போலீசாரின் கடமைகளுக்கு குறித்த பெண் இடையூறு ஏற்படுத்தியுள்ளார். இதன் பின்னர் போக்குவரத்து அதிகாரிகள் காரை துரத்திச் சென்று உடுகம்புல பகுதியில் நிறுத்தி சோதனை செய்த போது அவர் போலீசாருடன் வாக்குவாதத்தில் ஈடுபட்டுள்ளார். இந்த சம்பவம் 31/10/2025 ஹம்பகா போலீஸ் பிரிவில் உள்ள ஹொட்டகொட உடுகம்புல சாலையில் இடம்பெற்றுள்ளது. இந்நிலையில் குறித்த பெண் தான் மூத்த போலீஸ் அதிகாரி ரன்மெல் கொடித்துவக்கவின் சகோதரி என்றும் தான் இந்த குற்றம் செய்யவில்லை என்றும் தன்னிடம் அனைத்து ஆவணங்களும் இருப்பதாக போலீசாரிடம் கூச்சலிட்டுள்ளார். இதனடுத்து குறித்த பெண் கைது செய்யப்பட்டு இன்று 1/11/2025 அன்று ஹம்பகா மஜிஸ்ட்ரேட் நீதிமன்றத்தில் முன்னிலைப்படுத்தப்பட்டுள்ளார். மேலும் மூத்த போலீஸ் அதிகாரி ஒருவரின் சகோதரி என்று சந்தேகிக்கப்படும் பெண் கூறியது முற்றிலும் பொய் என்று போலீஸ் ஊடக பிரிவு தெரிவித்துள்ளது. ஆபத்தான வாகனம் ஓட்டுதல், கவனக்குறைவாக வாகனம் ஓட்டுதல், போலீஸ் சிக்னல்களை புறக்கணித்தல், குற்றவியல் பலாத்காரம் மற்றும் வேறு ஒரு நபரைப் போல ஆள்மாறாட்டம் செய்தல் ஆகிய குற்றச்சாட்டுகளின் கீழ் அவர் மீது வழக்கு தொடரப்பட்டுள்ளமை குறிப்பிடத்தக்கது. කෙටීර විතර කැපුවේ. කවුද බොර? ඕගලන්ට වීඩියෝ නැත්තම් ඔව්. මම තනියම කැපුවා කියලා ඕගලන්ට ඔක්කොමලටම ප්‍රශ්නයක් වෙනවා. හා. නිකන් මේ බයිලා ගහන්න දෙන්න එපා. මේ මැඩම් මේ කලබල වෙන්න එපා. මේ කලබල වෙන්න එපා. මේ රන් පොන් කොඩි තුවක් වගේ නංගි. හරිද? හරිද? මොනවද මම කරේ වැරද්ද? නෑ නෑ දෙන්නේ නෑ. මොනවද මම කරපු වැරද්ද? කිසිම තනීරක් කැපුවේ නෑ. දැන් ඔයා කිව්වා මට පෙන්නන්න කියලා. මොකද්ද මගේ ડોකියුමන්ට් අඩු? නෑ නෑ නෑ. මොනවද මගේ ડોකියුමන්ට් අඩු? මේ මොනවද මගේ ડોකියුමන්ට් අඩු? මේ ඔයා මාත් එක්ක විහිළු කරන්න එපා. මිස් මේ කලබල වෙන්න එපා. කරන්න නැතුව මට ඩ්‍රයිවිං ලයිසන් එක ගන්න බෑ. කලබල වෙන්න එපා. හරිද? මම කිසිම වරදක් කළා නෑ. මේ මට ඔක්කොම ડોකියුමන්ට් තියෙනවා වාහනේ. ඔයා නිකන් ලැජ්ජ වෙන්න එපා. මේ මගේ ලයිසන් එක ගන්න එපා. ඉන්න කරපු බහද මම කිසිම වැරද්දක් කළා නෑ. කිසිම වැරද්දක් කළා නෑ. මේ මේ ඉන්නේ කොමෙන්ට් ලා ඉන්නේ. හරිද? එන්නකොට ඔයාවත් වීඩියෝ කරලා දානවා. ඔයා වීඩියෝ කරලා. ඔයා නිකන් අපි සිවිල් මිනිස්සු. මේ ඔයා රාජකාරී කරන්න. ඔයා රාජකාරී කරන්න. පොලිසියට ඕගලා. අපි ගම්පා. ඔයා නවත්තන්න නැතුව අපි නවත්තන්නද? ඔයා වීඩියෝ කරගන්න. ඉන්න. ඔයා අරහන්නේ කොහමද? අර වාහන මේවා උඩුකම්ප. ඔයා අපි දැක්ක වංගුවේ. මෙයා නවත්තන්න නැතුව ආවා. නවත්තන්න නැතුව ආවා. ගාන කරන්න ඔයාලා ජොබ් එක කරන්න. මෙයා කවුද මේ ගහන්න? මේව රටන්නේ ඔයාගේ ලොකුකම් ඇති. ඔය වාහනේ ගන්න දෙන්න එපා. ඔයගොල්ලෝ අපර ගන්න. ඔයගොල්ලෝ අපන්න බෑ. කොමින්ද මිස්. කොමින්ද. මගේ ලයිසන් එක ඕගලන්ගේ අතේ. හයි. හරිද? ඔයා කවුද කිල්ල මන්දා දන්නේ? බයිසිකල ගන්න දෙන්න එපා. යට කර යන්න හරි. යට කර යන්න. ඔයා යට කර යන්න. අපි සිවිල් මිනිස්සු හරි යට කරන්න. ආව යට කරන්න. හරි යට කරන්න. අපි සිවිල් මිනිස්සු. ඔයාලා කොන්ද පන්නේද? හරස් කරලා ගන්න වාහනේ. ගන්න බය නේද? අප්පා ගන්නනේ. හරි අප්පා. ඕගොල්ලෝ ඉන්නේ සෙන්ඩ් යා
இதுபோன்ற செய்திகளை தெரிந்து கொள்ள யாழ் டிவி நியூஸ் சேனலை சப்ஸ்கிரைப் செய்து அருகே இருக்கிற பெல் பட்டனையும் கிளிக் செய்து கொள்ளுங்க. மேலும் இதுபோன்ற செய்திகளை உடனுக்குடன் தெரிந்து கொள்ள யாழ்டிவி.com எனும் இணையதளத்தின் வாயிலாக எங்களோடு இணைத்துக் கொள்ளுங்கள்.